ආයුබෝවන් සියලු දෙනාට. අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ 10 ශ්‍රේණියේ දර්ශීය ශාක හා සත්ව සෛලයක ව්‍යුහය කොහොමද සකස් වෙලා තියෙන්නේ? ඒ සත්ව සෛලයක හා ශාක සෛලයක අඩංගු ඉන්ද්‍රියිකාවල කාර්යයන් මොනවාද? ඒ වගේ තියෙන ස්වභාවයන් මොනවාද කියලායි අපි අද සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ. එතනදී අපි ඉස්සල්ලාම බලමු දර්ශීය සත්ව සෛලයක ව්‍යුහය කොහොමද සකස් වෙලා තියෙන්නේ කියලා. වල රූපේ පේනවා දර්ශීය සත්ව සෛලයක මොන වගේ කොටස්ද අන්තර්ගත වෙන්නේ? ඒ වගේ ව්‍යුහය කොහොමද? මෙන්න මේ වගේ අපිට රූපයකින් නිරූපණය කරන්න පුළුවන්. මේත් එක්කම පැහැදිලි කරන්න ඕනේ මොකද්ද මේ දර්ශීය සත්ව සෛලයක් කියන එකෙන් අපි අදහස් කරන්නේ? සෛලයක අඩංගු වෙන්න ඕනි සියලුම කොටස් අන්තර්ගත වෙච්ච සෛලයක් තමයි දර්ශීය සත්ව සෛලයක් කියලා කියන්නේ. ඒකට සාමාන්‍යයෙන් ස්වභාවික පරිසරයේ අපිට මේ වගේ සෛල හම්බ වෙන්නේ නැහැ. අධ්‍යයනයේ පහසුව සඳහා මේ වගේ සියලුම කොටස් අන්තර්ගත කරපු සෛලයක් ගැන අපි අධ්‍යයනය කරනවා. ඉතින් මෙන්න මේ වගේ සෛලයක අපිට බලා ගන්න පුළුවන් සෛලයේ පිටතින්ම සෛල පටලය, ඊට පස්සේ ඒකට ඇතුළතින් සෛල ප්ලාස්මය දකින්න ලැබෙනවා සත්ව සෛලයක. ඔය සෛල ප්ලාස්මය තුල විවිධ වූ ඉන්ද්‍රිකාවන් ගිලිලා ස්ථානගත වෙලා තියෙනවා අපිට බලන්න පුළුවන්. න්‍යෂ්ටිය, ඊට පස්සේ රළු අන්තප්ලාස්මීය ජාලිකා, මයිටොකොන්ඩ්‍රියා, ගොල්ගි සංකීර්ණක, සිනිඳු අන්තප්ලාස්මීය ජාලිකා, ඔය වගේ ප්‍රධාන ඉන්ද්‍රිකාවන් ටිකක් මයිටොකොන්ඩ්‍රියම ඔය වගේ ප්‍රධාන ඉන්ද්‍රිකාවන් ටිකක් අපිට 10 ශ්‍රේණියේදී විශේෂයෙන් අධ්‍යයනය කරන්න තියෙනවා. ඉතින් මම මේ වීඩියෝකට මේ වගේ පින්තූරයක් ගෙනාවට ළමයි අපිට සාමාන්‍ය ප්‍රශ්න පත්‍රයක හම්බ වෙන්නේ මේ වගේ වර්ණ කරපු පින්තූරයක්, මේ වගේ පැහැදිලි පින්තූරයක් නෙමෙයි. ගොඩක් වෙලාවට අපිට හම්බ වෙන්නේ රේඛා සටහනක්. ඉතින් ඔයාලට මේ පින්තූරයෙන් දකින්න ලැබෙනවා මෙන්න මේ වගේ රේඛාමය සටහනකින් අපිට පුළුවන් වෙන්න ඕනි සත්ව සෛලයක් තුල තියෙන ඉන්ද්‍රිකාවන් මොනවාද කියලා හඳුනා ගන්න. ඉතින් ඒ නිසා ඔයාලා මේ ගැන අවධානය යොමු කරන්න. ගොඩක් වෙලාවට වර්ණ ගන්නපු වර්ණ පින්තූර අධ්‍යයනය කරනවත් එක්කම ඒ වගේ ඉන්ද්‍රිකාවන් හඳුනා ගන්නවත් එක්කම මෙන්න මේ වගේ රේඛා සටහන් වලටත් තමන් හුරු වෙන්න ඕනේ. මොකද ප්‍රශ්න පත්‍රය අපිට ගොඩක් වෙලාවට හම්බ වෙන්නේ කොටස් නම් කිරීම වගේ ප්‍රශ්න වලට හම්බ වෙන්නේ මේ වගේ රේඛාමය සෛල ව්‍යුහයක් තමයි අපිට හම්බ වෙන්නේ. ඒ නිසා මේවලත් අපි පුරුදු වෙන්න ඕනේ කියන එක මතක තියාගන්න. ඉතින් අපි ඊළඟට ගියොත් එහෙම දර්ශීය ශාක සෛලයක් මොන වගේද කියන එක පැහැදිලි කරගත්තොත් එහෙම මේ රූපේ පෙන්වන්නේ කලින් වගේම දර්ශීය ශාක සෛලයක්. ඒතකොට අපි ඉස්සරහට කතා කරමු මේ සත්ව සෛලයක් හා ශාක සෛලයක් සංසන්දනය කරොත් එහෙම විවිධ වූ වෙනස්කම් තියෙනවා. අපි ඉස්සරහට ඒක ගැන සාකච්ඡා කරමු. ඒත් එක්කම අපිට බලන්න පුළුවන් ඉස්සෙල්ලා අපි සාකච්ඡා කරපු සත්ව සෛලයේ තියෙන ඉන්ද්‍රිකාවන් බොහෝමයක් මේ ශාක සෛලයේ තියෙනවා. ඊට අමතරව තවත් ඉන්ද්‍රිකාවන් කීපයක් ශාක සෛලයක් තුල අපිට හම්බ වෙනවා. ඉතින් එතනදී බලන සෛලයේ පිටතින්ම අපිට හම්බ වෙනවා සෛල බිත්තිය, ඊට පස්සේ ප්ලාස්මා පටලය නැත්නම් සෛල පටලය හම්බ වෙනවා. ඊට පස්සේ සෛල ප්ලාස්මය තුල සත්ව සෛලයක වගේම ඉන්ද්‍රිකාවන් ගිලිලා ස්ථානගත වෙලා තියෙනවා. න්‍යෂ්ටිය, මයිටොකොන්ඩ්‍රියම්, ගොල්ගි සංකීර්ණක, හරිතලව, රයිබෝසෝම, ඊට පස්සේ විශේෂයෙන් මධ්‍ය රික්තකය, මේ වගේ මේ ඉන්ද්‍රිකාවන් ටිකක් අපිට ශාක සෛලයකට දකින්න ලැබෙනවා. ඉතින් කලින් වගේමයි අපිට ගොඩක් වෙලාවට ප්‍රශ්න පත්‍රයේදී හම්බ වෙන්නේ මෙන්න මේ වගේ ශාක සෛලයක් ගත්තොත් මෙන්න මේ වගේ රේඛාමය රූපයක් තමයි අපිට හම්බ වෙන්නේ, රේඛාමය රූප සටහන. ඉතින් ඒ නිසා මේකත් අර කලින් කිව්වා වගේම පුරුදු වෙන්න ඕනි. වර්ණ ගන්නව පින්තූර අධ්‍යයනය කරනවා වගේම මෙන්න මේ වගේ රූප වලින් කොහොමද ඉන්ද්‍රිකාව පැහැදිලිව හඳුනාගන්නේ කියන එක අපි දැනගන්න ඕනි, ඉගෙන ගන්න ඕනි. ඉතින් මෙන්න මේ වගේ විශේෂිත වූ කොටස් ටිකක් අපිට අධ්‍යයනය කරන්න තියෙනවා. දර්ශීය ශාක සෛලයක හා දර්ශීය සත්ව සෛලයක එක එක ඉන්ද්‍රිකාවන් වල කාර්යයන් මොනවාද? ඉතින් ඊළඟට අපි බලමු එහෙනම් මේ සෛලවල තියෙන විවිධ වූ ඉන්ද්‍රිකාවන් කොටස් වල තියෙන විශේෂ ලක්ෂණ මොනවාද? ඒ වගේම කරන කාර්යයන් මොනවාද කියලා අපි කතා කරමු. දැන් මේ කතා කරන්නේ මම බලාපොරොත්තු වෙන්නේ මේ සෛල දෙකේම තියෙන ඉන්ද්‍රිකාවන් වල කාර්යයන් සහ විශේෂ ලක්ෂණ ටික අපි කතා කරමු. ඊට පස්සේ මේක අතර තියෙන සෛල දෙක අතර තියෙන වෙනස්කම් සාකච්ඡා කරමු. ඉතින් ඉස්සල්ලාම අපිට ශාක සෛලයක් ගත්තොත් එහෙම ශාක සෛලයක පිටතින්ම අපිට සීමාවක් විදියට හම්බ වෙනවා සෛල බිත්තිය. එතකොට මේ සෛල බිත්තිය අජීවී
කොටසක් විදිහටයි අපි සලකන්නේ. මේ සෛල බිත්තිය හැදෙන්න ගොඩක් වෙලාවට දායක වෙනවා ප්‍රධාන සංඝටකයක් විදිහට සෙලියුලෝස් දායක වෙනවා. ඊට අමතරව සෛල බිත්තිය ඇතුළේ තියෙන පුළුවන් හෙමිසෙලියුලෝස්, පෙක්ටින් වගේ සංයෝග සෛල බිත්තිය තුළ තියෙන්න පුළුවන්. ඉතින් අපි දැනගන්න ඕනේ දැන් මේ සෛල බිත්තියක් ශාක සෛලයක මොන වගේ කාර්යයක්ද කරන්නේ. ඒතකොට මෙයාගේ ප්‍රධානම කාර්යය වෙන්නේ සෛලයක හැඩය පවත්වා ගන්න, ඒ වගේම සෛලයකට සන්ධාරණයක් ලබා දෙන්න, ඒත් එක්කම පිටතින් ආවරණයකින් දා සෛලය ආරක්ෂා කරන්න. මෙන්න මේ වගේ කාරණා තුනක් මෙයා කාර්යය විදිහට පවත්වාගෙන යනවා. කරගෙන යනවා. සෛලයේ හැඩය පවත්වා ගන්නවා, සන්ධාරණයක් සපයනවා, ඒ වගේම සෛලයට ආරක්ෂාවක් සපයනවා. ඒතකොට මෙන්න මේ කාර්යයන් ටික තමයි සෛල බිත්තියෙන් කරන්නේ. ඉතින් උතනින් ඇතුළට ගියොත් එහෙම අපිට ශාක සෛලයක වගේම සාග සෛලයක නම් සෛල බිත්තිය ඇතුළතින් සත්ව සෛලයක නම් පිටතම ආවරණයේ විදියට අපිට ප්‍රධාන වශයෙන් හම්බ වෙනවා ප්ලාස්ම පටලය. එතකොට මේ ප්ලාස්ම පටලය හැදෙන්න ප්‍රධාන වශයෙන් දායක වෙලා තියෙනවා පොස්ෆොලිපිඩ සහ ප්‍රෝටීන තමයි මේ ප්ලාස්ම පටලය හැදෙන්න දායක වෙන්නේ. පොස්ෆොලිපිඩ කියන්නේ ෆොස්ෆේට් කාණ්ඩ ලිපිඩාණු සහ ප්‍රෝටීන වලින් තමයි ප්ලාස්ම පටලය හැදෙන්නේ. එතකොට මේක අපි විශේෂිත පටලයක් විදිහට සැලකනවා. මේ ප්ලාස්ම පටලය සජීවී පටලයක්, ඒ වගේම අපි කියනවා අර්ධ පාරගම්‍ය පටලයක් විදිහට සැලකනවා. මේ පැහැදිලි කරගත්තොත් මොකද්ද මේ අර්ධ පාරගම්‍ය පටලයක් කියලා කියන්නේ? මේ හරහා දරුවනේ ඕනෑම ද්‍රව්‍යයක් හුවමාරු වීමේ හැකියාව මෙයාට නැහැ. ඒ කියන්නේ සෛලය තුළට ඇතුල් වෙන ද්‍රව්‍ය සහ සෛලයෙන් පිටවන ද්‍රව්‍ය මෙන්න මේ ප්ලාස්ම පටලය හරහා යනකොට යම් තේරීමකට ලක් කරනවා. ඒකල විශේෂිත වූ තෝරාගත් අණු ද්‍රව්‍ය වලට විතරයි ප්ලාස්ම පටලය හරහා ගමන් කිරීමේ අවස්ථාව ලබා දෙන්නේ. ඒ නිසා අපි කියනවා ප්ලාස්ම පටලයේ කාර්යයන් කීපයක් මෙයා කරනවා. සෛලයට ආවරණයක් ලෙස ක්‍රියා කරනවා සත්ව සෛලයක වගේ පිටතින් ආවරණය නිසා. ඒ වගේම ජලය අයන හා සමහර අණු වලට සෛලය තුළට ඇතුල් වීමට ඉඩ දෙනවා. සමහරක් ඒවට ඇතුල් වෙන්න ඉඩ දෙන්නේ නැහැ. ඒ නිසා අපි කියනවා සෛලය තුළට ඇතුල් වන ද්‍රව්‍ය සහ සෛලයෙන් බැහැර වන ද්‍රව්‍ය වර්ණයකට ලක් කරනවා කියලා කියනවා. වර්ණයකට ලක් කරනවා, තේරීමකට ලක් කරනවා කියලා කියනවා ප්ලාස්ම පටලය මගින්. එතකොට මෙයා ජීවී පටලයක්. හැබැයි අතින් සජීව මේ සත්ව සෛල ශාක සෛලයක් ගත්තොත් සෛල බිත්තිය අපි කතා කරා අජීවී පටලයක්. ඒක තුලින් ඕනෑම දෙයක් එහා මෙහා හුවමාරු වෙන්න පුළුවන්. ප්ලාස්ම පටලයේ හිම හැකියාවක් නැහැ. ඉතින් ඔන්න ඔය පිටත ආවරණ දෙකෙන් ඇතුළට ගියාම අපිට හම්බ වෙනවා සෛලයක සෛල ප්ලාස්මය. එතකොට මේ සෛල ප්ලාස්මයේ විදිහට අපි සලකන්නේ සෛලයේ ඇතුලේ මේ සෛල ප්ලාස්මයේ තුල ගිල්ල තියෙන ඉන්ද්‍රිකාවන් අයින් කරලා ගත්තොත් එහෙම ඒ තුල අඩංගු ජල්ලිමය තරල. ඒ කියන්නේ ජෙලි එකක් වගේ තියෙන තරලමය කොටසක් තමයි සෛල ප්ලාස්මයේ විදිහට අපි හඳුන්වන්නේ. එතකොට මේ සෛල ප්ලාස්මයට ප්ලාස්මයේ මගින් කරන කාර්යයන් කීපයක් තියෙනවා. ඒත් සෛලයට හැඩයක් ලබා දෙනවා. ජල්ලිමය ස්වභාවයෙන් හින්දා සෛලයට හැඩයක් ලබා දෙනවා. සෛලවල ඉන්ද්‍රිකාවන් මේ තුල ගිල්ලා තියෙන හින්දා සෛලයේ ඉන්ද්‍රිකා දරාගෙන ඉන්නවා කියලා අපි කියනවා. ඒ වගේම විවිධ පරිවෘත්තීය ක්‍රියා සිදු කරන්න සෛල ප්ලාස්මය දායක වෙනවා. පරිවෘත්තීය ක්‍රියාවන් කියන එක අපි 10 ශ්‍රේණියේදී ඉගෙන ගන්නවා. සෛලයක් තුළ සිද්ධ වෙන සියලුම රසායනික ප්‍රතික්‍රියාවන් වලට අපි කියනවා පරිවෘත්තීය ක්‍රියාවන් කියලා. ඉතින් මෙන්න මේ කාර්යයන් කරන්න සෛල ප්ලාස්මය දායක වෙනවා සෛලයක් තුල. එතකොට මෙන්න මේ සෛල ප්ලාස්මය තුල ගිලිලා තියෙන ඉන්ද්‍රිකාවන් මොනවාද? මේ ඉන්ද්‍රිකාවන් වලින් කරන කාර්යයන් මොනවාද කියලා අපි ඊළඟට අධ්‍යයනය කරොත් එහෙම පළවෙනි ඉන්ද්‍රිකාව විදියට අපි කතා කරමු සෛලයක තියෙන න්‍යෂ්ටිය. එතකොට මේ සෛලයක න්‍යෂ්ටිය කියලා කියන්නේ සෛලයක තුල තියෙන ප්‍රධාන ඉන්ද්‍රිකාවක් වෙනවා. ප්‍රධාන ඉන්ද්‍රිකාවක්. අපි කියනවා සෛලයක පාලන මධ්‍යස්ථානය. තුල සෛලය තුල සිදුවන සියලුම ජීව ක්‍රියාවන් පාලනය කරන්න තමයි මේ න්‍යෂ්ටිය සෛල ප්ලාස්මය තුල ගිහිලා තියෙන්නේ. පාලන මධ්‍යස්ථානයක් විදියට. සියලුම ජීව ක්‍රියා පාලනය කිරීමේ හැකියාව න්‍යෂ්ටිය තුලින් තියෙනවා. එතකොට මේ න්‍යෂ්ටියක් ගත්තොත් එහෙම න්‍යෂ්ටියේ විවිධ කොටස් අපිට දකින්න ලැබෙනවා. ඒ අතරින් ප්‍රධාන කොටස් දෙකකට අපි බෙදනවා න්‍යෂ්ටිය. න්‍යෂ්ටිකාව සහ ක්‍රොමැටින් ද්‍රව්‍ය. එහෙම නැත්නම් වර්ණ දේහ විදියට කොටස් දෙකකට මේ න්‍යෂ්ටිය බෙදන්න පුළුවන්. එතකොට මේ න්‍යෂ්ටිය තුල තියෙන රූපේ පේනවා වර්ණ දේහ එහෙම නැත්නම් ක්‍රොමැටින් ජාල කියලා කියනවා.
මෙන්න මේව වැදගත් වෙනවා ප්‍රවේණික ද්‍රව්‍ය ගබඩා කරන්න. ඒ කියන්නේ අපි පරම්පරාවට උරුම වන ලක්ෂණ ගබඩා කරලා තියන්න. ඒවා ඉදී පරම්පරාවන් වලට සම්ප්‍රේෂණය කරන්න. මෙන්න මේ වගේ දේවල් සඳහා වර්ණ දේහ එහෙම නැත්නම් ක්‍රොමැටින් ජාල වැදගත් වෙනවා. ඒත් එක්කම මේක ඇතුළේ තියෙන න්‍යෂ්ටිකාව කියලා අඳුරු ප්‍රදේශයක් අපිට දකින්න ලැබෙනවා. මේක අපිට වැදගත් වෙනවා. න්‍යෂ්ටියට අවශ්‍ය ප්‍රෝටීන් ද්‍රව්‍ය නිපදවා ගන්න න්‍යෂ්ටිකාව වැදගත් වෙනවා. ඉතින් ඔය ටික තමයි න්‍යෂ්ටියේ තියෙන කාර්යයන් වෙන්නේ. ඊළඟ ඉන්ද්‍රිකාවට අපි යන්නට මයිටොකොන්ඩ්‍රිය රූපයේ දකින්න ලැබෙනවා. මයිටොකොන්ඩ්‍රියේම බාහිර ස්වරූපය, ඇතුළත ස්වරූපය මේ වගේ පටලමේ සහිත අණ්ඩාකාරය නැත්නම් දිගටි හැඩයක් තියෙන ඉන්ද්‍රිකාවක් වෙනවා. අපි කියනවා මේක ද්විපටලමේ ඉන්ද්‍රිකාවක් කියලා. මෙයාගෙන් කරන ප්‍රධාන කාර්යය වෙන්නේ සෛලය තුල ස්වායු ශ්වසන ප්‍රතික්‍රියාවන් වලින්. ස්වායු ශ්වසනය කියන්නේ ඔක්සිජන් සහිත සරල ආහාර ප්‍රතික්‍රියා කළ ශක්තිය නිපදවීමේ ක්‍රියාවලිය. ස්වායු ශ්වසනයෙන් ශක්තිය නිදහස් කරන කාර්ය කරන්න තමයි මෙන්න මේ මයිටොකොන්ඩ්‍රියම සකස් වෙලා තියෙන්නේ. ඒ නිසා මයිටොකොන්ඩ්‍රියට විශේෂ නම් ලබා දෙනවා. ජව පොළවල් කියලා කියනවා. ශක්ති බලාගාර කියන නම් වලින් මේ මයිටොකොන්ඩ්‍රියම හඳුන්වනවා. මොකද මෙයා තමයි සෛලයට අවශ්‍ය සියලුම ශක්තිය නිෂ්පාදනය කරලා දෙන්නේ. ඉතින් අපි ඊළඟ ඉන්ද්‍රිකාවට ගියොත් එහෙම ගොල්ගි සංකීර්ණකය. එතකොට මේ ගොල්ගි සංකීර්ණය කියලා කියන්නේ කොටස් දෙකකින් සමන්විතයි ගොල්ගි දේහ සහ ශ්‍රාවීය ආශයිකා. මේ ශ්‍රාවීය ආශයිකා හැදෙන්නේ අර ගොල්ගි දේහවල තියෙන උදා කොටස් වල රූපේ පේනවා. ඒකෙන් කොටස් වෙන් වෙලා ඇවිල්ලා කුඩා ගෝලිකා බවට පත් වෙන ආශයිකා නිර්මාණය වෙනවා. ඒතර මේකේ තියෙන කොටස් දෙක බලන්න එක මත එක පිහිටි පටලයකින් මායිම් වූ පැතලි තැටි රාශියක් ලෙස පිළවලු වූ ගොල්ගි දේහ සහ අවට පිහිටි ශ්‍රාවීය ආශයිකා සමූහයකින් ගොල්ගි සංකීර්ණය සමන්විත වෙනවා. රූපයේ පැහැදිලි එක. ඒතකොට මෙයාගෙන් මොනවාද කරන්නේ? මෙයා තමයි සෛලයට අවශ්‍ය ශ්‍රාවීය ද්‍රව්‍ය නිපදවන. විවිධ වූ ශ්‍රාවයන් සෛලය තුල විවිධ සෛලවල කරන්න ඕනේ. මෙන්න මේ ශ්‍රාවී ද්‍රව්‍ය නිපදවනවා. ඒ ශ්‍රාවී ද්‍රව්‍ය තුල ශ්‍රාවී ආශයිකා තුල මේවා ගබඩා කරලා තියෙනවා. අවශ්‍ය තැන්වලට පරිවහනය කිරීමේ හැකියාවක් තියෙනවා. ඒ නිසා මෙයාගේ කාර්යයන්නේ නම් ශ්‍රාවීය ද්‍රව්‍ය නිපදවීම සහ අසුරා තැබීම කියන කාර්යයට කතා කරන්න පුළුවන්. ඒ වගේම තවත් සමහරක් වෙලාවට අපිට හම් වෙන්න පුළුවන් සෛලයක පෙරසැකසුම් කෘත්‍ය කරන්න දායක වන ඉන්ද්‍රිකාවක් විදිහට මේ ගොල්ගි සංකීර්ණය අපිට වැදගත් වෙනවා. පෙරසැකසුම් කෘත්‍යයන් ඉටු කරනවා කියලා කියන්නේ මොනවා හරි තැනකට ද්‍රව්‍යයක් අඩුනොත් එහෙම මේ ශ්‍රාවීය ආශයිකා වලින් ඒ අදාළ ශ්‍රාවී ද්‍රව්‍ය ලබා දීලා සෛලයේ යථා තත්ත්වයට පත් කිරීමේ හැකියාව ගොල්ගි සංකීර්ණයට තියෙනවා. ඉතින් අපි ඊළඟ ඉන්ද්‍රිකාවට ගියොත් එහෙම රයිබෝසෝම්. එතකොට මේ රයිබෝසෝම විශේෂයි. මෙයා සෛලයක් තුල අපිට හම්බ වෙන පටල නොදරන ඉතා කුඩා ඉන්ද්‍රිකාවක් විදිහට තමයි සජීවී ඉන්ද්‍රිකාවක් විදිහට තමයි මේ රයිබෝසෝම අපි කතා කරන්නේ. ඉතාම කුඩා සාමාන්‍ය ආලෝකන්වීක්ෂයෙන් දකින්න නොලැබෙන පටල නොදරන ඉතා කුඩා ඉන්ද්‍රිකාවක් වෙනවා. එතකොට මේකේ අපිට දකින්න ලැබෙනවා කුඩා උපේකක දෙකක්. රූපේ දකින්න පැහැදිලි නම් බලන්න කොළ පාට ලොකු ගෝලාකාරයක් සහ සුදු පාට ඉතා කුඩා කණ්ඩිකාවක් විදිහට උපේකක දෙකකින් මේ රයිබෝසෝමය නිර්මාණය වෙනවා. ඒතර රයිබෝසෝම වලින් කරන ප්‍රධාන කාර්යය වෙන්නේ රයිබෝසෝම වල තුල තමයි ප්‍රෝටීන සංශ්ලේෂණය කිරීම සිද්ධ කරන්නේ. ඒ නිසා ප්‍රෝටීන සංශ්ලේෂණය සඳහා ස්ථානයේ සපයන්න රයිබෝසෝම සෛලයක වැදගත් වෙනවා. ඊළඟ ඉන්ද්‍රිකාවට ගියොත් එහෙම අන්තප්ලාස්මීය ජාලිකා. ඒ අන්තප්ලාස්මීය ජාලිකා වල ස්වභාවය ගත්තොත් එහෙම මේක පැතලි නාලාකාර මඩි. මෙන්න මේ වගේ හැඩවලින් තියෙන පැතලි වෙන්න පුළුවන්, නාලාකාර වෙන්න පුළුවන්, මඩි වලින් යුක්ත අන්තර් පටල පද්ධති ජාලයක්. ඒතුළත පටල සහිත පද්ධතිය නාලාකාර පද්ධතිය සයිටෝප්ලාස්මයේ විශාල ප්‍රදේශයකට පැතිරලා තියෙන නාලාකාර පද්ධතියක් තමයි අන්තප්ලාස්මීය ජාලිකා කියලා කියන්නේ. මේ අන්තප්ලාස්මීය ජාලිකාවල මතු පිට ස්වභාවයත් එක්ක කොටස් දෙකකට බෙදෙනවා ළමයි. රළු අන්තප්ලාස්මීය ජාලිකා සහ සිනිඳු අන්තප්ලාස්මීය ජාලිකා විදියට අන්තප්ලාස්මීය ජාලිකා කොටස් දෙකකට බෙදෙනවා. රළු අන්තප්ලාස්මීය ජාලිකාවක් කියලා කියන්නේ මේ රළු අන්තප්ලාස්මීය ජාලිකාවක පිටත පෘෂ්ඨයේ රයිබෝසෝම සම්බන්ධ වෙලා තියෙනවා.
පිටත පෘෂ්ඨයට අපි උඩින් කතා කරපු රයිබෝසෝම කියන ඉන්ද්‍රිකාවන් සම්බන්ධ වෙලා තියෙනවා. ඒ නිසා බැලුව බැලමට රළු අන්තෝප්ලාස්මීය ජාලිකාවක් අපිට පේනවා රළුමය ස්වභාවයක් තියෙනවා. මොකද අර රළු අන්තම් මේ රයිබෝසෝම සම්බන්ධ වෙලා තියෙන නිසා. ඉතින් මෙන්න මේ විදිහට ව්‍යුහයන් සකස් වෙලා තියෙන්නේ රළු අන්තෝප්ලාස්මීය ජාලිකාවක. ඒතර මෙයාගේ කාර්යය වෙන්නේ රයිබෝසෝම සම්බන්ධ වෙලා තියෙන හින්දා රයිබෝසෝම වල නිපදවන ප්‍රෝටීන ඔය නිපදවන ප්‍රෝටීන ටික රළු අන්තෝප්ලාස්මීය ජාලිකාව තුළ තමයි ස්රාවය කරන්නේ. ඒ හරහා තමයි සෛලය තුළ පරිවහනය කිරීම සිද්ධ කරන්නේ. එහෙනම් රළු අන්තෝප්ලාස්මීය ජාලිකාවක කාර්යය වෙන්නේ ප්‍රෝටීන පරිවහනය කිරීම සෛලයක් තුළ. සිනිඳු අන්තෝප්ලාස්මීය ජාලිකාවල ගියොත් එහෙම රළු අන්තෝප්ලාස්මීය ජාලිකාවල වගේ සිනිඳු අන්තෝප්ලාස්මීය ජාලිකාවල රයිබෝසෝම සම්බන්ධ වෙලා නැහැ. ගොඩක් වෙලාවට මේ දෙන්න ව්‍යුහයෙන් සමානයි. අර වෙනස විතරයි තියෙන රයිබෝසෝම සම්බන්ධ වෙලා තියෙනවා රළු අන්තෝප්ලාස්මීය ජාලිකාවල. සිනිඳු අන්තෝප්ලාස්මීය ජාලිකාවල රයිබෝසෝම සම්බන්ධ වෙලා නැහැ. එතකොට මෙන්න මේ සිනිඳු අන්තෝප්ලාස්මීය ජාලිකාවලින් කරනවා කාර්යයන් කීපයක්. මෙයා ලිපිඩ සහ ස්ටෙරොයිඩ් නිපදවනවා වගේම සෛලය තුල පරිවහනය කරනවා. ලිපිඩ හා ස්ටෙරොයිඩ් නිපදවනවා සෛලය තුල පරිවහනය කරනවා. අපි බැලුවොත් දැන් මෙන්න මේ දෙන්නගේ අතර ස්වභාවය කොහොමද කියන්නේ කියලා රූපාකාරය කොහොමද බැලුවොත් එහෙම මේ උඩ තියෙන පින්තූරයෙන් අපිට පේන්නේ රළු අන්තෝප්ලාස්මීය ජාලිකාව, පහළ පින්තූරයෙන් පේන්නේ සිනිඳු අන්තෝප්ලාස්මීය ජාලිකාව. දැන් ඔයාලට පැහැදිලි වෙනවා නැති මේකේ මතු පිට ස්වභාවය තමයි ලොකු වෙනසක් දකින්න ලැබෙන්නේ. අනිත් එකේ ලොකු වෙනසක් දකින්න ලැබෙන්නේ නැහැ. ඒකට රළු අන්තෝප්ලාස්මීය ජාලිකාව උඩ තියෙන පින්තූරය අපිට පේනවා පිටතින් කුඩා ගෝලිකා විදියට රයිබෝසෝම සම්බන්ධ වෙලා තියෙනවා. පහළ තියෙන සිනිඳු අන්තෝප්ලාස්මීය ජාලිකා පටලවල ඒ වගේ රයිබෝසෝම සම්බන්ධ වීමක් දකින්න ලැබෙන්නේ නැහැ. ඉතින් ওই දෙක තමයි ව්‍යුහයේ තියෙන වෙනස්කම් වෙන්නේ. කාර්යයන් අපි උඩදී කතා කරා. ඊළඟට ගියොත් එහෙම ඉන්ද්‍රිකාවක් විදියට සජීවී ඉන්ද්‍රිකාවක් විදියට ශාක සෛලවල පමණක් ගොඩක් වෙලාවල දකින්න ලැබෙනවා රික්තක. සත්තු සෛලවල ඒක සෛලික ජීවීන් තුළ දකින්න නැතුවාම නෙමෙයි කුඩා වශයෙන් රික්තක දකින්න ලැබෙනවා. ඒක ගොඩක් වෙලාවට අපිට වැදගත් වෙන්නේ ශාක සෛලයක තුළ කතා කරන මේ රික්තක ගැන. ඒතර රික්තකයක් කියන්නේ මොකක්ද කියලා දෙනවා බලන්න. ශාක සෛලවල පවතින පටලයකින් වට වූ තරලයකින් පිරුණු විශාල ඉන්ද්‍රිකාවක් වෙනවා. ඒ කියන්නේ මේක ඇතුලේ තරලයකින් පිරලා තියෙනවා. එතකොට රික්තකයේ පටලය රික්තක පටලයවත් තාන ප්ලාස්ටි කියන නමින් හඳුන්වනවා. එතකොට මේකේ ඇතුලේ තියෙනවනේ කොහොනේ තරලයක්. මේ තරලය අපි හඳුන්වනවා සෛල යුෂය. එහෙම නැත්නම් රික්තක යුෂය කියන නමිනුත් මේක හඳුන්වනවා. එතකොට මේ සෛල යුෂය තුල තියෙන්නේ මොනවාද කියලා බැලුවොත් එහෙම ජලය ප්‍රධාන වශයෙන් නඩන් වෙනවා වැඩි ප්‍රමාණයක්. ඊට අමතරව සීනි, ඒ වගේම නොයෙකුත් අයන වර්ග, ඊට පස්සේ සමහර වර්ණක ද්‍රව්‍ය ගබඩා කරලා තියන්න මෙන්න මේ සෛල රික්තකය ප්‍රධාන වශයෙන් දායක වෙනවා, වැදගත් වෙනවා. එතකොට සත්ව සෛල වල සාමාන්‍යයෙන් විශාල රික්තක දකින්න ලැබෙන්නේ කුඩා රික්තක තියෙන්න පුළුවන්. ඒක සෛලික ජීවීන් ගත්තොත් එහෙම ඔය ක්ලැමිඩමොනාස්, එවුඩිනා, පැරමීසියම් වගේ ඒක සෛලික ජීවීන් ගත්තොත් එහෙම ගොඩක් වෙලා සංකෝචක රික්තක මෙයාලගේ දකින්න ලැබෙනවා. يعني සංකෝචනයේ විස්තරණය වීමේ හැකියාව තියෙන සංකෝචක රික්තක මෙයාගේ දකින්න ලැබෙනවා ඒක සෛලික ජීවීන් තුල. එතකොට මෙයාගේ මොනවද කරන කාර්යය? රික්තකයක් තුල මොකද සෛලයේ තියෙන වැදගත්කම ගත්තොත් එහෙම සෛලවල ජල තුල්්‍යතාවය පවත්වාගෙන යන්න රික්තකයේ ප්‍රධාන වශයෙන් දායක වෙනවා. ඒ වගේම සන්ධාරණය පවත්වාගෙන යන්න. දැන් මේ දෙකම එකිනෙකට සම්බන්ධ ජල තුල්්‍යතාවය පවත්වාගෙන යනවා කියලා කියන්නේ සෛලයක තුල තියෙන ජල ප්‍රමාණය සෛල ප්ලාස්මයේ ජල ප්‍රමාණය අඩු වෙච්ච ගමන් මධ්‍ය රික්තකයේ තියෙන ජලය සෛල ප්ලාස්මයට ලබා දීලා ජල තුල්්‍යතාවය සමතුලිත කිරීමක් කරනවා. සන්ධාරණය පවත්වාගෙන යනවා කියලා කියන්නේ ගොඩක් වෙලාවට ආකාශීය ශාකවල පැල ඇති මේ ශාකවල කූඩලු ශාකයක් ගත්තොත් වතුර දාන්න නැතුව දවස් දෙකක් විතර තිබ්බොත් මේ ශාකය මැලවෙනවා. මේ මැලවීම සිද්ධ වෙන්නේ මධ්‍ය රික්තකයේ තියෙන ජල ප්‍රමාණය සෛලවල මධ්‍ය රික්තකයේ තියෙන ජල ප්‍රමාණය අඩු වෙනවා. ඒතර අපි දන්නවා මේ පැලයට වතුර දැම්මම නැවත ප්‍රාණවත්ව ඒ ශාකය නැවත යථා තත්ත්වයටපත් වෙනවා. එහෙම වෙන්නේ මුලෙන් උරා ගන්න ජලය මධ්‍ය රික්තකයේ තුල පිරෙන නිසා. සන්ධාරණයක් ලබා දෙන්නේ නම් රික්තකයේ වැදගත් වෙනවා. වර්ණක මගින් සෛල වලට වර්ණ ලබා දීම රික්තකයේ කාර්යයක් වෙනවා. ඒතර සමහර මධ්‍ය රික්තකයේ යුෂයේ තියෙන වර්ණක මේ වර්ණක සෛලයට වර්ණයක් ලබා දෙන්න වැදගත් වෙනවා. මොකද හේතුව තමයි
මධ්‍ය රික්තකය කියලා කියන්නේ ඔයාලා උඩ කලින් දැකපු පින්තූර මතකයි නම් ශාක සෛලයක සෛලප්ලාස්මේ වැඩිපුර ප්‍රමාණයක් මධ්‍ය රික්තකය තමයි අත්පත් කරගන්නේ. සෛලප්ලාස්මේ තා කුඩා ප්‍රදේශයකට මේ ප්ලාස්මේ කුඩා සීමාවකට සීමා වෙලා තියෙනවා. මධ්‍ය රික්තකය තමයි විශාල වශයෙන් සෛලප්ලාස්මේ තුල තියෙන්නේ. ඉතින් ඒ නිසා මේකේ තුල තියෙන වර්ණය සෛලයේ සෛලයට වර්ණයක් ලබා දෙන්න වැදගත් බොහෝ ශාක කොටස් වල. ඉතින් ඔය වගේ කාර්යයන් ටිකක් තමයි සෛලීය ඉන්ද්‍රිකාවන් වලදී අපිට කතා කරන්න තියෙන්නේ. ඔය ටික ගැන ලොකු අවධානයක් යොමු කරන්න. ඉතින් ඊළඟ මේ පින්තූරෙන් ඔයාලට පේන්නේ පළවෙනි කොළ පාටින් පෙන්වන්නේ ශාක සෛලයක්, රතු පාටින් පෙන්වන්නේ සත්ව සෛලයක්. එතකොට මේකේ දැන් ඔන්න පැහැදිලි ශාක සෛලයක හා සත්ව සෛලයක බොහෝ සමාන කොටස් දකින්න ලැබෙනවා. න්‍යෂ්ටියක් තියෙනවා සෛල දෙකටම. මයිටොකොන්ඩ්‍රියා තියෙනවා. ගොල්ගි සංකීර්ණක තියෙනවා. රළු අන්තර්ප්ලාස්මීය ජාලිකා, සිනිඳු අන්තර්ප්ලාස්මීය ජාලිකා දකින්න ලැබෙනවා. සෛල ප්ලාස්මයක් තියෙනවා. සෛල පටල තියෙනවා. මේ දෙකටම පොදු ඉන්දිකාවක්. උඩින් කතා කරපු කාර්යයන් ඔය සෛල දෙවර්ගයේම ඔය විදිහටම ක්‍රියා කරනවා. ව්‍යුහයත් ඒ විදිහමයි. ඒ ඉන්ද්‍රිකාවන් වල. එතකොට අපිට ශාක සෛලයකට යනකොට සත්ව සෛලයක නැති ශාක සෛලයක පමණක් දකින්න ලැබෙන ඉන්ද්‍රිකාවන් ටිකුත් විශේෂයෙන් අපිට කතා කරන්න පුළුවන්. එතනදී ප්‍රධාන වශයෙන් එකක් තමයි සෛල බිත්තිය. සෛල බිත්තිය සත්ව සෛලයක දකින්න ලැබෙන්නේ නැහැ. ඒ වගේම විශාල මධ්‍ය රික්තක ශාක සෛලයක විතර විශාල මධ්‍ය රික්තකයක් තියෙන. රූපේ දැන් පැහැදිලිව සත්ව සෛලයක විශාල මධ්‍ය රික්තක දකින්න ලැබෙන්නේ නැහැ. ඊළඟට හරිත ලව. හරිත ලවය කියලා කියන්නේ ශාක සෛලයකට විතරක් ප්‍රධාන වශයෙන් වැදගත් වෙන අඩංගු වන ඉන්ද්‍රිකාවක්. හරිත ලවයේ කාර්යය කතා කරන්න බැරි වුණා මට යනදී හරිත ලවය තුල තමයි ශාකය තුල සිද්ධ වෙන ප්‍රභා සංශ්ලේෂණ ක්‍රියාවලිය සිද්ධ කරන්නේ හරිත ලව තුල. එතකොට මෙන්න මේ විදිහට ශාක සෛලයක පමණක් අඩංගු සත්ව සෛලයක දකින්න බැරි ඉන්දිකාවන් ටිකක් එන අපිට ප්‍රධාන වශයෙන් දකින්න ලැබෙනවා. සෛල බිත්තිය, හරිත ලව, විශාල මධ්‍ය රික්තක, මධ්‍ය රික්තක, විශාල මධ්‍ය රික්තක කියන වචනේ විශේෂ කරගන්න ඕනේ. මොකද රික්තක කියන ඒවා සෑම සෛලයකම දකින්න ලැබෙනවා. විශාල මධ්‍ය රික්තකයන් තියෙන්නේ ශාක සෛලවල පමණයි. ඉතින් මේ රූපයත් එක්ක අපි ප්‍රහංසම්බනයක් කරොත් එහෙනම් අපිට පුළුවන් ශාක සෛලයක් හා සත්ව සෛලයක තියෙන වෙනස්කම් මොනවාද කියලා සංසන්දනයක් කරන්න පුළුවන්. ගොඩක් වෙලාවට ප්‍රශ්න වලටත් මේ වගේ අහනවා. සෛල කොටස නම් කරන්න දෙන්න පුළුවන්. මේ වගේ සෛල දෙකක් දීලා හඳුනා ගන්න දෙන්න පුළුවන්. ඊට පස්සේ එක කොටසක් වෙන්න පුළුවන් මේ සෛල දෙක අතර තියෙන වෙනස්කම් දෙකක් ලියන්න. එහෙම නැත්නම් සංසන්දනයක් කරන්න. අන්න ඒකට මේ වෙනස්කම් ටික අපිට වැදගත් වෙයි. එතකොට බලන්න ශාක සෛලයක් හා සත්ව සෛලයක් අතර තියෙන වෙනස්කම් මොනවාද කියලා. සත්ව සෛලයක් ගත්තොත් අපි ඉස්සලා කතා කරා සෛල බිත්තියක් නැහැ. හැබැයි ශාක සෛලයක සෛල බිත්තියක් තියෙනවා. ඊළඟට දෙවෙනි එක ගත්තොත් එහෙම සත්ව සෛලයක් ගත්තොත් එහෙම සෛල තුල වැඩි අවකාශයක් ගන්න සෛල ප්ලාස්මයට. සෛල ප්ලාස්මයේ විශාල ප්‍රදේශයකට පැතිරලා තියෙනවා. හැබැයි ශාක සෛලයක් ගත්තොත් එහෙම සෛල ප්ලාස්මය පර්යන්තයේ පිටතට තල්ලු වෙලා තියෙනවා. ඒකට හේතුව මොකද විශාල මධ්‍ය රික්තක සෛල ප්ලාස්මය තුල තියෙනවා. ඒ නිසා සෛල ප්ලාස්මය තුල වැඩි ඉඩක් දකින්න ලැබෙන්නේ මධ්‍ය රික්තකයට වැඩි ඉඩක් ශාක සෛලයක වෙන් වෙලා තියෙන නිසා. ඊළඟට සත්ව සෛල ගත්තොත් එහෙම විශාල රික්තක සත්ව සෛල තුල දකින්න ලැබෙන්නේ නැහැ. කුඩා රික්තක දකින්න ලැබෙන්නේ විශාල රික්තක නැහැ. හැබැයි ශාක සෛලවල විශාල මධ්‍ය රික්තකයක් හෝ රික්තක කිහිපයක් තියෙන්න පුළුවන්. ඊළඟට තවත් කාරණයක් තමයි සත්ව සෛලයේ හරිත ලව නැහැ. ශාක සෛලවල බොහෝ විට හරිත ලව තියෙනවා. සමහර ශාක සෛල අපිට හම්බ වෙනවා ඉදිරි පාඩම් වලදී කතා කරමු. සමහර ශාක සෛල තියෙන හැම සෛලයකම මේ හරිත ලව දකින්න ලැබෙන්නේ නැහැ. හැබැයි බොහෝ සෛලවල ශාක සෛලවල හරිත ලව දකින්න ලැබෙනවා. ඉතින් ඔන්න ඔය වගේ සෛල අතර සම්බන්ධතාවයක් වෙනස්කම් ටිකක් අපිට කතා කරන්න පුළුවන් මේ පාඩමේදී. ඉතින් අපිට ඊළඟට කතා කරන්න තියෙන්නේ මේ විදිහේ තියෙන ශාක හා සත්ව සෛලවල වර්ධනය හා විකසනය කොහොමද සිද්ධ වෙන්නේ කියන එක. ඒක අපි ඊළඟ වීඩියෝ පාඩම් මාලාවකින් කතා කරමු. ඉතින් මේ වීඩියෝ අධ්‍යයනය කරන්න
දැනුම වැඩි කරගන්න. ඒ වගේම අමතක කරන්න එපා. පාලා තියෙන subscribe button එක click කරලා channel එක subscribe කරන්න. ඒ වගේම සීනු icon එක click කරලා මේ වීඩියෝ එක අප්ලෝඩ් කරපු සැනින් ඔබට පණිවිඩයක් ලැබෙයි. අලුත් වීඩියෝවක් දාලා තිනවා. ඉතින් ඒ සඳහා අවස්ථාව ලබා ගන්න. මේ පිළිබඳ දැනුවත් වෙලා නැති යාළුවෝ ඉන්නවා නම් එයාලට මේ පිළිබඳ දැනුවත් කරන්න. දිගටම මේ වගේ අලුත් වීඩියෝ වැඩසටහන් වලින් හමුවන අදහසින් අදට නවතිනවා. ස්තුතියි.